But if you close your eyes, හොඳයි ඔයාලා මේක උදලා ඉන්නේ දුරුතු ගීක් ස්ටෝ එකත් එක්ක අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ Lava Iris 50 කියන ෆෝන් එකේ අන්බොක්සින් වීඩියෝ එක. මේ ෆෝන් එකේ ෆුල් රිවිව් එකක් අපි ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. වැඩි කතා නොකර අපි යන් අන්බොක්සින් වීඩියෝ එකට. හොඳයි මේ විදිහට තමයි අපිට ෆෝන් එකේ බොක්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක උඩින්ම සඳහන් කරලා තියෙනවා Lava logo එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ෆෝන් එකේ මොඩල් එක වෙන Iris 50 කියන එක මේක පල්ලෙන් සඳහන් කරලා තියෙනත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ෆෝන් එකේ බෑක් සයිඩ් එක බලද්දී අපිට ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් කීපයක් බලා ගන්න පුළුවන් වෙනවා. හොඳයි එහෙනම් අපි වැඩි කතා නොකර අපි බොක්ස් එක අන්බොක්ස් කරලා බලමු බොක්ස් එක ඇතුලේ තාත් මොනවද තියෙන්නේ කියලා. මම මෙන්න මේ විදිහට බොක්ස් එකේ පේන ඉවත් කරගන්නවා. පේන ඉවත් කරගත්ත ගමන් අපිට අපේ ඩිවයිස් එක බලා ගන්න පුළුවන් වෙනවා. මම ඩිවයිස් එක පැත්තකින් තියලා බලන්න බොක්ස් එක ඇතුලේ තාත් මොනවද තියෙන්නේ කියලා. ඔව් අපිට බලා ගන්න පුළුවන් වෙන අපේ ෆෝන් එකේ බැටරි වෙනම තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක පැත්තකින් තියලා බලමු බොක්ස් එක ඇතුලේ තාත් මොනවද තියෙන්නේ කියලා. මේක ඉවත් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ ෆෝන් එකට බෑක් කාව එකක් ඇවිල්ලා තියෙනවා. මේක ඇත්තට රබර් වලින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. මේක ගොඩක් හොඳට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේක පැත්තකින් තියලා බලමු බොක්ස් එකේ තවත් මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපිට ඇවිල්ලා තියෙන ෆෝන් එකට ඇවිල්ලා තියෙන ඉයර්ෆෝන් එක. ඒ වගේම ෆෝන් එක charge කරන USB කේබල් එක, ඒ වගේම data transfer කරන කේබල් එකක් දෙන එක භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා ෆෝන් එකේ wall adapter එක. හොඳයි අවසාන වශයෙන් අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ ෆෝන් එකේ user manual එක. මේ දේවල් ටික තමයි අපිට අපේ box එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි මේ device එක ගැනත් අපි ඉස්සරහ full review එකක් ගෙන බලාපොරොත්තු වෙනවා. අමතක කරන්න එපා අපේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක නරඹපු ඔයාලට ගොඩක් ස්තුතියි. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාලා share කරන්නත් අමතක කරන්න එපා. මේ වගේම අලුත් unbox වීඩියෝ එකකින් හම්බෙමු. ඔබට සුබ දවසක්. you've been running around, throwing that dirt all on my